නෑ, ඇත්තටම එක සමාන නෑ. පෙනුමෙන් එක සමානයි. හැබැයි මේක එන්ජින් එක ගත්තොත් එන්ජින් එක දෙකක්. මොකද සොරෙන්ටෝ එන්ජින් එක D4HB ඒක 2.2. එතකොට ස්පොටේජ් R engine එක 2 ලීටර්. ඒක D4HA. එතකොට මේකේ අපිට සඳහන් වෙනවා එන්ජින් එකේ කැපැසිටි එක මේ 2.2 2 ලීටර් කියන දෙකම බ්ලොක් එකේ සඳහන් වෙලා එනවා. හැබැයි එන්ජින් නම්බර් එකේ තියෙනවා අපිට අඳුර ගන්න ක්‍රමේ D4HA HB කියන එක. එතකොට HB කිව්වොත් අපිට සොරෙන්ටෝ 2.2, HA කිව්වොත් ස්පොටේජ් R. ඒ ඇරුණාම මේකේ ටර්බෝ එක වෙනස්. ස්පොටේජ් R එකේ ටර්බෝ එක වෙනස්, සොරෙන්ටෝ R එකේ ටර්බෝ එක වෙනස්. ඊට පස්සේ ඒ ඇරුණකොට ගියර් බොක්ස් එක ඇත්තටම මොඩල් දෙකකින් එන්නේ. ගියර් බොක්ස් එකේ ඇක්සල් ටයිප් දෙකක් එන්නේ, ලොකු පොඩි එහෙම එනවා. ඒ ඇරුණකොට වෙන වෙනස්කම් නම් නෑ. උඩින් බැලූ බැල්මට දෙක එක හා සමානයි.